Hi guys, welcome back to my YouTube channel. කොහොමද ඉතින් ඔයාලට හොඳින් ඉන්නවා කියලා හිතනවා? ඔයාලගේ මාත අලුත්කඩේ පැත්තේ අපේ ගෙදර අයත් එක්ක අද ලාභිතක වෙන්නේ අඩු මුදලකින් බඩ දැරෙන හරියට. එහෙනම් ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. මේ hot dog මේවා මිනිස්සුත් බන්නේ ඈ චිකන් බන් 200 බන් ඒක 200 බන් hot dog කියලා වෙන නෑනේ බාබිකියු කොච්චර ඒක හරිය බනයි නේ විසිට දාගෙන One shot ke I smile bata balon මෙතන තියෙනවා සෑන්ඩ්විච්. මේ සෑන්ඩ්විච් එකේ ලේයර්ස් තුනක් තියෙනවා. පාන් ලේයර්ස් 3යි, චීස් බිත්තර ලේයර්ස් 3යි, එතකොට චිකන් තව ගොඩක් ಜಾති තියෙනවා. මෙතන සෑන්ඩ්විච් එකක ගාන රුපියල් 600ක් වෙනවා. 450ට තිබ්බ තැනුත් තිබ්බා. ඉතින් හැමදේම බලලා මම මෙතනින් කන්න තීරණය කරනවා. අපි බර්ගර් සුප් කමු. නානුත් තියෙනවා. නාන එක චිකන් බාබකියු තියෙනවා. මේක ටිකක් සැර පාටයි. සැලඩ් සබ්මැරින් තියෙනවා. සබ්මැරින් වෙන තැන් වල ටිකක් ගන්නවා. මම දන්නවා සබ්මැරින් කන අය සබ්මැරින් එකේ ගාන කොහොමද කියලා. ඉතින් මෙතන සබ්මැරින් ඔන්න ඊට පස්සේ අපි ආවා රසම රස මොනවම කන්න කැමති අයිස්ක්‍රීම් කන්න. රසයක කීපයකින් තියෙනවා කැමති රසයකින් වලට හදා ගන්න පුළුවන්. මම අද කන්නේ ස්ට්‍රොබෙරි දාලා හදන අයිස්ක්‍රීම් එක. අපි බලමු හදන විදිහත්. අයිස්ක්‍රීම් හදද්දී අපි පානිපුරි කෑවා හරිම රසයි.
ස්ක්‍රීන් එක හදලා ඉවරයි. අනිවාර්ය පාටයි. ඇත්තටම ආසයි. මේ අයිස්ක්‍රීම් එකේ ගාන රුපියල් 600ක් වෙනවා. මෙතනින් මම සීනි පොල් කොහොම එහෙම නැත්නම් බුම්බාමටයි කියලා කියනවා. අපි දෙකක්ම ගත්තා ගෙදර ගිහින් කන්න. එහා පැත්තේ වන් ෂොට් තියෙනවා. කට්ටිය වන් ෂොට් try කරනවා. දැන් නම් කෑව ඇති බඩ පැලෙන්න කෑවා. හැබැයි මොන හරි බොන්නත් ඕනේ. ගිහින් බලමු මොනවද බොන්න තියෙන්නේ කියලා. මෙතන තියෙනවා සුපිරි ඩ්‍රින්ක් එකක්. මේක තනි කරම තියෙන්නේ උෂ විතරයි. උක් දාන්න මැෂින් එකට දානවා. රටින් උෂ ටික භාජනයට වැටෙනවා. සීනි වතුර මුකුත් මික්ස් කරන්නේ. මේක ගන්න රුපියල් 250ක් වෙනවා. ඉතින් බීලා බලමු කොහොමද රස කියලා. හරිම රසයි. ටොපේටෝ. ඉතින් ස්ට්‍රීට් ෆුඩ් කන්න කැමති අයට අලුත්කඩේට ගිහින් හොඳට බඩ පැලෙන කන්න පුළුවන්. අද වීඩියෝ එක ඔයාලා එන්ජොයි කරන්න ඇති කියලා හිතනවා. ඉතින් අද වීඩියෝ එක ඔයාලා එන්ජොයි කරා නම් වීඩියෝ එක ලයික් කරලා කමෙන්ට් එකකුත් දාලා යාළුවන්ට දාන්න ෂෙයා කරන්න. ඒ වගේම යන්න කලින් channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි ආයෙත් දවසක ස්ට්‍රීට් ෆුඩ් ගිහින් හමු. එහෙනම් ගිහින් එන්නම්. bye.